full stack web development video series එකේ 6 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි අපි අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි අද කතා කරන්නේ React project එකට කොහොමද images add කරගන්නේ කියලා. හරි අපි දැන් 5 වෙනි එපිසෝඩ් එකේ නැවැත්තුවේ මෙතනින්. හරි මෙන්න මේ විදිහට තමයි තිබ්බේ. මම එකම එක වෙනස්කමයි කරේ මෙතන episode 6 adding images කියලා දැම්ම නැත්නම් කලින් එකමනේ තියෙන්නේ. ඉතින් ඒක විතරයි වෙනස්කමකට මෙතන කරගත්තේ මම. නැත්නම් අනිත් අපි හදපු CSS ෆයිල් එකත් එහෙමම තියෙනවා මෙතන. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඒ ස්ටයිල්ස් ටිකත් ඒ විදිහටම තියෙනවා. ඒවා කිසිම වෙනසක් කරේ නැහැ මම. දැන් අපි කරන්න යන්නේ මොකක් හරි image එකක් මේකට add කරගන්න විදිය තමයි බලන්න යන්නේ. හිතන්න දැන් අපේ CompSoc video YouTube channel එකේ logo එක මට මෙතන උඩින් ඕනේ කියලා. එතකොට මම CompSoc අපේ logo එක image එකක් විදිහට මෙතනට import කරලා ඒක මෙතනට දාන්න ඕනේ. හරි. එතකොට දැන් කලින් අපි import කරපු විදිය දැක්ක මේ CSS styles නම් import කරන්න මෙහෙම. හැබැයි image එකක් import කරද්දී පොඩි වෙනස්කමක් තියෙනවා. අපි image එක import කරන්නේ වෙනම object එකක් විදියට. ඒක අර අපි කලින් CSS style object හැදුව විදියට නෙමෙයි. ඒක අපිට කිසිම දෙයක් හදන්න නැහැ. අපි ආව import කරන්නේ object එකක් විදියට. ඒක ඔයාලට තේරෙයි මම කරලා පෙන්නුවොත්. දැන් මුලින්ම කරන්න ඕනේ දැන් මගේ desktop එකේ තියෙනවා මෙන්න මේ image එක. හරි. මෙන්න මේ image එක තමයි අපි දැන් ගන්න යන්නේ. මේ logo.png කියලා තියෙන්නේ. ඒ file එක තමයි දැන් අපි දාගන්න යන්නේ. දැන් ඒක මම මගේ React project එකට දාගන්න නම් පළවෙනි step එක විදිහට කරන්න ඕන දේ තමයි මෙන්න මෙතන ඔයාලට මතක ඇති අපි assets folder එක ඇතුලේ මේ images දාන්න වෙනම folder එකක් හදලා තිබ්බ මේ images කියලා. හරි. දැන් මම පළවෙනි විදිහට කරන්නේ මෙන්න මෙයාව drag and paste කරගන්නවා මෙන්න මේ images කියන folder එක ඇතුලට. ඔන්න දැන් එයා ඉන්නවා අපේ project එක ඇතුලේ. හරි. ඔන්න දැන් මම පළවෙනි පීවර විදිහට කරන්නේ අපිට add කරගන්න අවශ්‍ය ඔක්කොම images ටික. දැන් මෙතන එකයි තියෙන්නේ. සමහර projects තියෙන්න පුළුවන් images 10ක් 15ක් තියෙන්න පුළුවන්. ඒ අපිට අපේ project එකට අවශ්‍ය project එකට add කරගන්න ඕන images මොනවා හරි තියෙනවනම් නැත්නම් videos වෙන්නත් පුළුවන්. හරි. videos එකම concept එක යන්නේ. දැන් මෙතන අපි කතා කරන්නේ images නේ. එතකොට මට add කරගන්න අවශ්‍ය images ටික ඔක්කොම මම මෙන්න මේ assets කියන folder එක ඇතුලේ අපි හදාගත්ත images කියන folder එකට දාගන්නවා මේ විදිහට. දැන් කරන්නේ මම මෙතනම import statement එකක් මට ලියන්න විතරයි තියෙන්නේ. දැන් මේ විදිහටම දැන් මේ import statement එක පොඩ්ඩක් වෙනස්. අපි කලින් ඒවට වඩා import අපි මෙහෙම දැම්ම කියමුකෝ. දැන් කලින් විදිහට නම් දැම්මේ මේ විදිහට sets එක ඇතුළට ගියා. ඊළඟට දැන් අපි යන්න ඕනේ images කියන folder එක ඇතුළට. හරි. styles එක ඇතුළට නෙමෙයි. images එක ඇතුළට ගියා. ඊළඟට logo.png. දැන් මම මෙතන image එක ගත්තා. හරි. image එක import කරගත්තා. හරි. දැන් image එකක් අපි HTML වල අපි page එක දානවා නම් අපි එතනට use කරන්නේ img tag එකනේ. img tag එක. ඊට පස්සේ එතන src කියන මෙන්න මේ විදිහට දාලානේ අපි මෙන්න මෙතන path එක දීලා යාට file එක දෙන්නේ. දැන් මෙතන එහෙම කරන්න බෑ. මොකද මෙතන ඕන අපිට කරන්න පුළුවන්. දැන් මේ විදිහට වාට කරන්න පුළුවන් ඕන. මෙන්න මේ path එක අරන් ගිහින් මෙතන copy කරලා බලන්න පුළුවන් අපිට. හරි. දැන් එහෙම කරාට වාට පේනවා මෙතනට මේ image එක add වෙන්නේ නැහැ නේ. මෙතනට image එක add වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට අපිට image එකක් තියෙනවා ඒත් එක පෙන්වන්නේ නැහැ. මේක එතකොට මේ කියන්නේ මේක නෙමෙයි best practice එක. මේක කරන්න ඕනේ අපි මෙයාව import කරපු විදිය පොඩි වැරද්දක් තියෙනවා මෙතන. අපි දැන් මෙතන කරන්නේ මෙයාව මේ විදිහට import කරන්නේ නැහැ. අපි මේ විදිහට source එක දානවා import. දැන් අපි මේ import කරන්නේ මෙන්න මේ logo එකනේ. ඒ logo එකට අපි මොකක් හරි නමක් දෙනවා. මෙතන නිකන් හිතන්න අපි මම මෙතන CompSoc logo කියලා යාට නමක් දෙනවා. import CompSoc logo from මෙන්න මේ path එක. මෙන්න මේ විදිහ තමයි දැන් තියෙන්නේ අපේ දැන් මෙන්න මේ විදිහට තමයි අපි import කරගත්ත file එක තියෙන්නේ මෙතන. මම ඒක තව zoom කරලා පෙන්නන්නම් ඔයාලට මෙන්න මේ විදිහට. හරි. import CompSoc logo from this path. ඒක තමයි මේ තියෙන්නේ. මේක මම හිතලා දුන්න නමක්. දැන් ඔයාලට පුළුවන් මේ src කියන tag එක ඇතුළට මෙන්න මේ object එකේ නම pass කරන්න. අර අපි කලින් styles add කරා වගේ. දැන් අපි අපේ development server එකට ගිහින් බැලුවොත් මේක refresh කරගන්නවා. ඔන්න දැන් මේ විදිහට ඔයාලට පුළුවන් CompSoc logo එක අපේ web page එකට add වෙලා තියෙනවා බලා ගන්න. හරි. දැන් ඔයා දන්නවා කොහොමද image එකක් මෙන්න මේ විදිහට object එකක් විදිහට මෙතනට import කරගන්න කියලා. දැන් මම මෙතන මේ image එක import කරගත්තේ මෙතනට CompSoc logo කියලා යාට object name එකක් දීලා ඊළඟට ඒ image එක අපේ project එකේ තිබ්බ path එක දුන්නා මෙයාට. හරි. ඒක තමයි දැන් මේ කරගෙන තියෙන්නේ. තව දැන් අපිට මේ image tag එකට තව attributes දෙන්න පුළුවන්. tag එක කියලා මම මෙතන කියන්නේ මේ JSX elements වලට. හරි. මේවා එකක්වත් HTML වගේ පෙනුනට HTML tags නෙමෙයි. දැන් අපිට තව දෙන්න පුළුවන් මෙයාට width එකක්. හරි.
width එකක් කියලා මම මෙන්න මේ විදිහට define කරගන්න පුළුවන්. ඔයාට ඕන මෙහෙම දාන්නත් පුළුවන්. මෙහෙම දාලා මේක ඇතුලේ මෙහෙම දාන්නත් පුළුවන්. ඒත් ඉතින් ඒක අර වැඩි වැඩක් නේ. ඒකින්ද මම මේක කෙලින්ම මේ විදිහට දාගන්නවා. දැන් මෙතන object එකක් pass කරන හින්දා object pass කරන දේවල් මේ විදිහට කරන්න බෑ. හරි? දැන් මේ විදිහට object එකක් ඔයාලට pass කරන්න බෑ මෙතන. ඒකට අනිවාර්යෙන් ඔයාට curly brackets ඕනේ මේ විදිහට. හැබැයි මොකක් හරි දැන් අර attribute value එකක්. අන්න ඒ වගේ දෙයක් pass කරද්දී ඔයාට curly brackets ඕනේ නැහැ. මේ කෙලින්ම මෙහෙම දාන්න පුළුවන්. දැන් මම මෙතන width එක 10% වගේ දැම්මොත් මෙන්න මේ විදිහට logo එක පොඩියට එන්නේ. තව පොඩි කරගන්න ඕන මේක 5% වගේ ඔන්න ඔහොම දාන්න පුළුවන්. නැත්නම් look කරගන්න මේ වගේ 50% දාන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් ඔයාට මෙතනට attributes විදියට add කරගන්න පුළුවන්. නිකන් හිතන්න දැන් ඔයාට මෙතනට color මේ style මොනවා හරි add කරගන්න ඕන කියලා. එතකොට කරන්නේ මෙන්න මෙතනින් style කියලා තව එකක් open කරලා මෙතන අර කලින් අපි වීඩියෝ එකේ කතා කරා වගේ මෙතනට style object එකක් pass කරගන්න තියෙනවා. දැන් මම මෙතන ලේසි වෙන්න මෙතනම දාන්න border එකක් මම දානවා. අපි දාගමු මම මේක lock කරගන්න. 2px solid blue මෙන්න මේ විදිහට border එකක් දැම්මොත් මෙයාට මම දැන් ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙන්න මේ විදිහට blue color border එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් images මෙන්න මේ විදිහට import කරලා source එකට අර object name එක දාලා ඕනනම් styles උත් add කරලා මෙන්න මේ විදිහට තමයි එතකොට React project එකකට image එකක් හරි විදිහට import කරගන්නේ. හරි ඉතින් අපි අද වීඩියෝ එකේ කතා කරේ අපේ React project එකකට කොහොමද image එකක් add කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් යට comment section එකේ දාන්න පුළුවන්. ඉතින් අපේ වීඩියෝ series එකේ 7 වෙනි වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බ වෙමු.